Remember the name, presentation and disclosures of financial statement. Accounting practice එකට අලුතෙන්ම එන accounting standard එකක් ගැන කතා කරන්න යන්නේ මේ වීඩියෝ එකෙන්. අලුතෙන්ම එන accounting standard එක තමයි පුතා IFRS 18. මේකේ නම Presentation and Disclosures of the Financial Statements. මේ ස්ටෑන්ඩඩ් එක සුපර්සීඩ් කරනවා IAS 1 Presentations of the Financial Statements. එතකොට මේක A level කරන කෙනෙක්ට බලපාන්නේ කොහොමද? පුතා A level කරන කෙනෙක් ඒගොල්ලෝ කම්පැනි accounts හදද්දී දැනට යූස් කරන්නේ LKAS 1 Presentations of Financial Statement. IFRS 18 introduce වුණාට පස්සේ IAS 1 එක රිමූව් වෙන නිසා අපිට ලංකාව ඇතුලේ ප්‍රැක්ටිස් එකේ යූස් කරන්න වෙන්නේ නැහැ LKAS 1. ඒ නිසා අපිට චාටර්ඩ් ඉන්ස්ටිටියුට් එකෙන් ඉන්ට්‍රොඩියුස් කරයි IFRS 18 වෙනුවට ඒකේ ලෝකලයිස්ඩ් වර්ෂන් එක SLFRS 18. මේකේ නම Presentations and Disclosures of Financial Statement. මේක ඉෆෙක්ට් වෙන්නේ පුතා 1st Jan 2027 වලට පස්සේ. ඒ කියන්නේ 1st Jan 2027 වලින් පස්සේ පටන් ගන්න ෆිනෑන්ෂල් ස්ටේට්මන්ට්ස් වලට මේ ස්ටෑන්ඩඩ් එක ඇප්ලිකබල් වෙනවා. මම හිතන්නේ නැහැ 2027 අවුරුද්දේ A level ස්ටුඩන්ට්ස් ලගෙන් මේක චෙක් කරයි කියලා. නමුත් 2028 A levels වල ඉඳන් අපිට LKAS 1 වෙනුවට පාවිච්චි කරන්න වෙන ස්ටෑන්ඩඩ් එක තමයි මතක තියාගන්න SLFRS 18. Remember the name, Presentation and Disclosures of Financial Statement.